වීඩියෝ එඩිටින් දෙවෙනි එපිසෝඩ් එකෙන් අපි අද කතා කරන්නේ කොහොමද Instagram හරි TikTok හරි platform වලට videos edit කරන්න කියලා. YouTube වගේ බලුත් ගොඩක් videos අපිට landscape තමයි බලන්න තියෙන්නේ. නමුත් Instagram හරි TikTok හරි videos වල තියෙන්නේ portrait අතර. videos edit කරන කලින් අපි create කරන sequence එක Premiere Pro වල. sequence එක මත තමයි depend වෙලා ඔයගොල්ලන්ගේ video එකේ output එක හැදෙන්නේ. උදාහරණයක් විදිහට ඔයගොල්ලෝ සමහරට sequence එකක් හදනවා ඔයගොල්ලන්ගේ videos මේ වගේ පටේට black bars සිටින්න පුළුවන්. එහෙම නැත්නම් video එක zoom වෙලා පේන්න පුළුවන්. එහෙම නැත්නම් video එක හිර වෙන්න පුළුවන්. එහෙම නැත්නම් video එකේ quality අඩු වෙලා export වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ ගැටලු ඇති වෙන්නේ ඔයගොල්ලෝ හරියට sequence එකක් හදාගත්තේ නැති වුණාම. ඉතින් අද අපි බලමු මේ ඔක්කොම ප්‍රශ්න විසඳගෙන කොහොමද අපි මේ platform වලට video එකක් හදන්නේ කියලා. මම දැන් Premiere Pro open කරලා මම මගේ video footages ටික import කරලා තින්නේ. ඊට පස්සේ මම මේකේ sequence එකක් create කරනවා. right click කරලා new item sequence. පළවෙනි episode එක අතරගේ මේකේ තමයි අපේ main sequence preset තියෙන්නේ. අපි custom හදන නිසා TikTok platform වලට මම මෙතන settings කියන tab එකට යනවා. sequence preset tab එක නැතුව අපිට මෙතනින් ඊට පස්සේ custom අපිට ඕන විදිහට sequence එකක් හදා ගන්න පුළුවන්. මේකේ තියෙන උඩම custom කියලා select කරන්න. custom කියලා select කරාට පස්සේ මෙතන එනවා frame rate එක. frame rate එක සාමාන්‍යයෙන් 24 තමයි standard frame rate එක ඉදිරිය use වෙන්නේ film look එක වගේ ගන්න. 30 වගේ frame rate එක use වෙනවා ඔයගොල්ලෝ TV වලට broadcast වලට යවනවා නම් 30 frame rate එක තමයි use වෙන්නේ. ඒ වගේම 60 use වෙනවා. game play වගේ ඒවා YouTube වලට හරි මොකක් හරි platform වලට upload කරනවා ඔයගොල්ලන්ට 60 frame rate එක use කරන එක ගොඩක් වටිනවා. ඉතින් මම use කරන්නේ 24 frame rate එක. ඊට පස්සේ මේ තියෙනවා මෙතන video කියලා එකක්. ඒකෙන් තමයි ඔයගොල්ලන්ගේ resolution එක හදාගන්නේ. දැන් ඔයගොල්ලෝ 4K වගේ shoot කරලා ඔයගොල්ලෝ YouTube වලට 4K වගේ upload කරනවා. එතකොට මෙතන වෙනස් වෙන්න ඕනේ 3840යි 2160. මේ 4K යනවා නම් ඔයගොල්ලෝ full HD ඒ කියන්නේ 1080 යනවා නම් 1920යි 1080. එතකොට ඔයගොල්ලෝ TikTok වගේ use වෙනවා නම් ඔයගොල්ලෝ horizontal දාන්න ඕනේ 1080 vertical එක 1920. එතකොට තමයි ඔයගොල්ලන්ට අර 16:9 එක 9:16 වෙලා portrait අතර හැදෙනවා. ඔයගොල්ලන්ට ඕන frame size එක හදාගත්තාට පස්සේ ඊළඟට ඔයගොල්ලන්ට මෙතන තියෙනවා pixel aspect ratio එකයි fields කියන එකයි. ගොඩාක් modern camera වල ඔයගොල්ලෝ shoot කරද්දී ඔයගොල්ලන්ට එන්නේ square pixel format එකෙනුයි ඒ වගේම progressive scan එකෙනුයි තමයි ගොඩක් modern camera වල ඔයගොල්ලන්ට shoot කර footage හම්බෙන්නේ. පරණ camera තමයි මේ settings වෙනස් වෙන්නේ. ඔයගොල්ලෝ මේ settings තියෙන එක ඔයගොල්ලන්ට හොඳයි. සමහරවිට ඔයගොල්ලෝ phone එකෙන් shoot කරත් මේ settings ඒකටත් හරියනවා. ඊට පස්සේ මෙතන color space එකත් rec 709 modern camera වලත් ඒ profile එකෙම තමයි shoot වෙන්නේ. rec 2100 use වෙන්නේ ගොඩක්ම ඔයගොල්ලෝ HDR content වලට export කරනවා. අපි HDR කරන්නේ නැති නිසා අපි rec 709ම තියෙනවා. ඊට පස්සේ තියෙන ඔයගොල්ලන්ට මෙතන audio කියලා. ඒකේ තමයි ගොඩක්ම audio settings එන්නේ. audio සාමාන්‍යයෙන් 48000 තමයි sample rate එක use වෙන්නේ. ඒ වගේම display format එක millisecond. ඒ කියන්නේ ඔයගොල්ලෝගේ timeline එකේ පෙන්වන format එක. ඊට පස්සේ ඔයගොල්ලන්ට දෙන මෙතන video previews කියලා තව මේකක්. ඒකේ ඔයගොල්ලන්ට පෙන්වන්නේ ඔයගොල්ලෝ edit එක කරලා ඉවරනවා ඔයගොල්ලෝ export කරනකනේ ඔයගොල්ලෝ render කරලා බලන්න පුළුවන් කොහොමද edit එක ඔයගොල්ලෝ කරලා තින්නේ කියලා. ඉතින් ඒ settings තමයි මෙතන පෙන්වන්නේ. ඒ වගේම මෙතන තියෙනවා දැන් iframe only කියලා එකක්. මේ iframe only කියන එක ඔයගොල්ලන්ට 1080 එනකන් එන footages වලට තමයි support කරන්නේ. ඔයගොල්ලෝ 4K වගේ shoot කරනවා ඔයගොල්ලන්ට මෙතන use කරන්න වෙනවා quick time කියන version එක. quick time එකේ ඔයගොල්ලන්ට Apple ProRes 422 කියන එක use කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන 4K වෙනකන් settings හදා ගන්න පුළුවන්. ඔයගොල්ලෝගේ render වෙලා play වෙන preview එකේ. ඒ වගේම ඔයගොල්ලෝ මෙතන දැන් iframe නැතුව ඔයගොල්ලෝ quick time දාලා Apple ProRes 422 එක දැම්මොත් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ rendering time එක ටිකක් වැඩි වෙන්න පුළුවන්. ඒකෙන්ද ඔයගොල්ලෝ දැන් 4K නැතුව 1080 use කරනවා ඔයගොල්ලන්ට iframe කියන ඔප්ෂන් එක දැම්මත් ඔයගලන්ට ලේසි එඩිට් එක ඉක්මනට රෙන්ඩර් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගලන්ට තව පල්ලෙහා තියෙනවා maximum bit rate උයි maximum render quality. මේ check box දෙක ඔයගලන්ට ignore කරලා දාන්න පුළුවන්. මොකද ඔයගොල්ලෝ render preview එකක් නිසා ඒක ගොඩාක්ම ඕන වෙන්නේ නැහැ. මේ විදිහට ඔයගලන්ට හදාගත්තට පස්සේ ඔයගලන්ට මෙතන ඕනනම් preset එක save කරලා තියන්න පුළුවන්. ඒතකොට ඔයගලන්ට හැම වෙලෙම මේක හදා දෙන්න ඕනේ. ඔයගලන්ට මෙතන sequence preset වල ඔයගලන්ට මෙතන පල්ලෙහෙන් ඔයගලන්ගේ preset එක පෙන්නනවා. මම දැන් ඔයගලන්ට ඩිස්ප්ලේ එක දාන්න ඔයගලන්ට මෙතනට ඕන වෙන resolution කිහිපයක් ඔයගොල්ලෝ Instagram post එකට හරි ඔයගොල්ලෝ feed එකට වීඩියෝ එකක් හදනවා නම් එහෙම නැත්නම් story එකකට හදනවා නම් ඒ වගේ මම ඔයගලන්ට හරියන resolution ටිකක් දැන් ඩිස්ප්ලේ එකේ තියෙනවා ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ මේක save කරලා දාන්න. ඒතකොට ඔයගලන්ට ඉස්සරහා වීඩියෝ වලදී ලේසි වෙයි. ඊට පස්සේ උඩ settings ටික හදාගත්තා පස්සේ ඔයගලන්ට මෙතන කලින් වගේ sequence name එකක් දෙන්න පුළුවන්. මම මෙතන edit කියලා type කරලා මම මෙතනින් create කරගන්නවා ඕක එක දීලා. අපි normal sequence එකක් create කරොත් අපිට එන්නේ මේ වගේ landscape අතට. නමුත් අපි මේ sequence එක open කරොත් ඔයගලන්ට වෙන්නේ portrait අතට. අපි දැන් එහෙනම් edit එක පටන් ගමු. මම edit කරන හැටි ලොකුවට කතා කරන්නේ නැහැ. මොකද අපි කලින් episode 1 එකේ ගැන කතා කළා. මම ඔයගලන්ට ඒකට පොඩි example වගේක් පෙන්නන්න. ඔයගොල්ලෝ shoot කරපු footages portrait අතර මේ වෙන්නේ shoot කරන්නේ. example එකක් විතර මං ගා තිනවා portrait අතර shoot කරපු එකයි landscape අතර shoot කරපු videos දෙකකුයි.
මම මුලින්ම ලෑන්ඩ්ස්කේප් අතර ෂූට් කරපු එක ටයිම්ලයින් එකට දාගන්නවා. ප්‍රීමියර් ප්‍රෝ එකේ එතකොට ඩිරෙක්ට් කරගන්නවා. ඔයගොල්ලෝ සීක්වෙන්ස් එක අදලා තින්නේ ඔයගොල්ලන්ගේ ෂූට් කරපු ක්ලිප් එකට හරියන්නේ නෙමෙයි. නමුත් මට ඕනේ මගේ සීක්වෙන්ස් එක එඩිට් කරන්න ඕන නිසා මම මෙතන keep existing settings එක සිලෙක්ට් කරනවා. එතකොට ඔයගොල්ලන්ට පේනවා මෙතන කළු පාට බාස් දෙකක් ඇවිල්ලා තිනවා වීඩියෝ එක පොඩියට මැදින් තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට ඒකේ settings හදාගන්න පුළුවන් වීඩියෝ එකට ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන පේනවා effect control වල motion එක ඇතුලේ position සහ scale කියලා දෙකක්. මම මෙතන ස්කේල් එක පොඩ්ඩක් ලොකු කරගෙන මට ඕන විදිහට මම වීඩියෝ එක පොසිෂන් කරගන්නවා. දැන් එකපාරක් ප්ලේ කරලා බලුවම ඔයගලන්ට පේනවා මගේ දියැල්ල හරියටම වීඩියෝ එකේ මැද්දට පොසිෂන් වෙලා තියෙනවා. ඒ වගේම මම තව ක්ලිප් එකක් ගන්නම්. මම දැන් මෙතන ට්‍රේන් එකක් කියන වීඩියෝ එකක් තියෙනවා. ඒකත් මම මේ විදිහටම zoom කරලා මට ඕන විදිහට පොසිෂන් කරගන්නවා. දැන් ඔයගලන්ට පේනවා ඇති. එතකොට ඒ විදිහට වීඩියෝ එක හදා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි දැන් කතා කරමු කැමරා එකෙන් ෂූට් කරපු එක මම ආපහු ටයිම්ලයින් එකට ගේනවා මේ වීඩියෝ එක. ඒකේ ඔයගලන්ට පේනවා ප්ලේ කරාම zoom වෙලා ගොඩක් පේන්නේ. ඒකට හේතුව මම දැන් මේ වීඩියෝ එක මම ෂූට් කරේ 4K වලින්. නමුත් මම දැන් එඩිට් කරන්නේ 1080 එක නිසා මට මේක මුලින්ම ෆ්‍රේම් එකට හදා ගන්න වෙනවා. මම මුලින් මේක zoom out කරගන්නවා මට පේන විදිහට. ඊට පස්සේ zoom out කරගන්නවා ස්කේල් එකෙන්. ඊට පස්සේ මෙතන rotation එකෙන් මම මේක කරකව ගන්නවා මට ඕන පැත්තට හරියන්න. ඒක ඍණ 90ක් වගේ වුණාම දැන් හරියට කෙලින් තියෙනවා. ඊට පස්සේ මම ආපහු මෙතනින් ස්කේල් එක වැඩි කරගන්නවා. මම දැන් 1080 එක ෂූට් කරන නිසා මට 4K වීඩියෝ ක්ලිප් එක මට ටිකක් zoom කරන්න පුළුවන් වාසිය තියෙනවා. ඒකින්ද මට ඕන විදිහට මම මේක zoom කරලා මෙතනින් මෙහෙම ෆ්‍රේම් එක හදා ගන්නවා. දැන් ඉතින් ඔයගලන්ට පේනවා එතකොට අපි කලින් තිබ්බ ක්ලිප් එකයි දැන් මේකෙන් හදාගත්ත ක්ලිප් එකේ අතර දෙකේ වෙනස. ඔයගොල්ලෝ එඩිට් එක උනාට පස්සේ ඔයගලන්ට වීඩියෝ එක එක්ස්පෝර්ට් කරන්න වෙනවා. සාමාන්‍යයෙන් එක්ස්පෝර්ට් කරනවට වඩා මේකේ settings වෙනස් වෙනවා. මොකද ඔයගොල්ලෝ portrait අතට ඔයගලන්ගේ එක්ස්පෝර්ට් එක කරන නිසා. එක්ස්පෝර්ට් menu එකට යන්න command M Mac වල Windows වල නම් control M. එතකොට ඔයගලන්ට එනවා මේ වගේ export settings menu එක. මේකේ ඔයගලන්ට මෙතන තියෙන format එක. ඒ කියන්නේ H264. ඔයගොල්ලෝ format එක H264ම දෙන්න. සමහර විට ඔයගොල්ලෝගේ resolution එක වෙනස් වෙලා තියෙනවා. ඒ කියන්නේ මේ වගේ පෙන්වන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ මෙතන select කරන්න match source high bitrate කියලා. එතකොට ඒගොල්ලෝ කෙලින් අතර automatically ඔයගොල්ලන්ගේ වීඩියෝ එක හදා ගන්නවා. මම අනිත් settings ගැන වැඩි කතා කරන්නේ නැහැ. අපි ඒක episode 1 එකේ කතා කළා. ඒ settings එහෙම තියලා ඔයගොල්ලන්ට export කරන්න තියෙන්නේ. එතකොට ඔයගොල්ලෝ හදපු sequence එකට හරියන්නම export එක ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි video editing දෙවෙනි episode එකෙන් කතා කරේ කොහොමද ඔයගොල්ලෝ sequence එකක් create කරගන්නේ කියලා. Premiere Pro ගැන දැනගන්න තියෙනවා නම් තව මොනවා හරි පල්ලෙන් comment කරන්න. ඒ වගේම කට්ටියට බලන්න video එක share කරන්න. subscribe කරන්නත් අමතක කරන්න එපා.